Hello friends, welcome back to my videos. වලට ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ගේමින් සුදු ID අපගේ channel එකට. හරි ඉතින් යාළුවනේ අද ඉතින් රොබරියක් කරන්න යන්නේ ඉතින් ආයෙ මෙන්න මේ ගියේ මංකොල්ල කන්න යන්නේ ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තව ඉස්සරහට රොබරි වීඩියෝස් මේකේ දාන්න බලාපොරොත්තු වෙනවා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ මෙන්න මේ ගියේ සුද්දක් දෙන්න තියෙන්නේ ඉතින්. අපි ගිහිල්ලා බලමු. ඉතින් දන්නවනේ welcome පිළිගන්නේ සුදු පුතා ඉතින් දන්නවනේ. අම්මට උඩු වෙන සිකියුරිටි මේකක් දීලා තියෙනවා. එන ලැප්ටොප් එකකුත් තියෙන වටනවා වගේ එකක්. ආයෙ ඉතින් අපි මේ ජනෙල් පැනල් වලින් යන්නේ නෑනේ, කෙලින්ම ප්‍රධාන දොරෙන් යන්නේ. ඉක්මනට දොර අරගමු. හරි බොයිස් අද අපිට මේ 2500 මංකොල්ලක් තමයි කරන්න තියෙන්නේ. ඔන්න දොර නම් අරගත්තා. දොර වහගමු. බොයිස් අන්න අර ලැප්ටොප් එක ගත්තා. ඒක නම් 300යි වටින්නේ. 300ද වටින්නේ ඒක? අපි මේ පැත්තට යන්නේ. මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට. මොන බොයිස් සවන්නයක් තියෙනවා ගමු, ගමු. මොකද්ද මේ? මොකද්ද සෑන්ඩ්විච් එකක් තියෙනවා. ඔන්න කන්න පුළුවන්. එතන ගියොත් මේක තියෙනවා. හරි බොයිස් එතනින් පැනගත්තා. ඔන්න බොයිස් 1300 ගානක් හොයාගත්තා. තව එහෙම තියෙනවා 1200ක් ඒ වගේ හොයාගන්න තියෙනවා. අන්න අර බිත්ති තියෙන ගිටාර් එක ගමුද, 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 ගමුද? ගත්ත, ගත්තා. එකක් ගත්තා. හරි. තව 1000ක් වගේ තමයි හොයාගන්න තියෙන්නේ. අපි මේක බලමු. මොකද්ද මේක නන් නෑ. මේක වෙන හරි තියෙනවා. ඒකෙත් නෑ. මොකද්ද බෑග් එකක් තියෙන අවුලක් නෑ. අපි මොකද්ද මෙතනත් දොරක් තියෙනවා. මේක අරින් බලන්න. අවුලක් නෑ. මෙතනත් තියෙනවා රූපලාවන්‍ය මොකද්ද අර මොනවාද මූණේ ගාන්න යන්නේ ඒවා. අපි ඉතින් දන්නේ නෑ බොයිස්, අපි කොල්ලෝනේ. ඉතින් මෙතන හෙයා කියන එකත් තියෙන එකක් ගමු. මේ පැත්ත දොර අරගත්තොත්, මොකද්ද මේකේ තියෙන්නේ? පහත් වෙලා බලමු. මේකේ සිකියුරිටි තියෙනවද? සිකියුරිටි තියෙනවද? මේ පැත්තට ගිහිල්ලා බලමු. අටි ඒකේ සිකියුරිටි නෑ. මේකෙත් තියෙන වටිනා බඩු. මංකොල්ල කම්, මංකොල්ල කම්, මංකොල්ල කම්. හරි බොයිස්, මෙන්න මේ ටිකත් අරන් තියන්. දැන් බුදු පිළිමෙත් තියෙන එකක් දාගමු. හරි බොයිස්, යන්, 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 යන්. අපි මංකොල්ල කාලා ඉවරයි. ඔන්න ඉතින් සාර්ථක විදියට අපි ඉතින් මෙන්න මේක විතරත් මංකොල්ල කෑවා. ආ ඉතින් දන්නවනේ ඉතින් සුදු පුතා බැස්සහම කරළියට. අනේ නං අපි ගියා බයි ඔයගොල්ලනේ. ඔන්න නං අපි යම් මේකේ නැගලා. හරි ඉතින් ඔන්න ඔය විදියට තමයි ඉතින් අද රොබරි ගෙන ආවේ. ඉතින් වීඩියෝ එක දන්න වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම අදම නම් අපේ චැනල් එකේ වීඩියෝ එක බලන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක තමයි ඉතින් කියන්න තියෙන්නේ දන්නවනේ ඉතින්. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. මම ගේමින් සුදු පුතා වයිටි.